විජය අනුස්මරණ වේදිකාව 2025 මැයින් වැඩසටහනක් මරදාන එල්ෆින්ස්ටන් රඟහලේදී පැවැත්වුණා. මේ සංවිධානය කර තිබුණේ මහජන සංස්කෘතික සහ කලා සංසදය සහ විජය කුමාරතුංග අනුස්මරණ සංස්කෘතික පදනම විසින්. මෙම අවස්ථාවට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන, කරු ජයසූරිය ඇතුළු දේශපාලඥයින් කලාකරුවන් රැසක් සහභාගී වී සිටියා. මෙම සංස්කෘතික වැඩසටහනට සමගාමීව විජය කුමාරතුංග මහතා ගායනා කළ ගීත රැසක් මෙහිදී නව ගායක ගායිකාවන් විසින් ඉදිරිපත් කළා. විජය අනුස්මරණ වේදිකාව වෙනුවෙන් පැවති වේදිකා නාට්‍ය තරඟාවලියේ ජයග්‍රාහකයින් හට සහතික සහ සම්මාන ප්‍රදානයද මෙහිදී සිදු කෙරුණා. ඒ වගේම වැඩසටහන අතරතුර මේ ස්ථාන සපැමිණියා තවත් කලාවට ලැදි දේශපාලනඥයෙක් ලස්සන හඬ හින්දා මා ඉස්සර නම් කියපු සියලුම දේශපාලන නායක කලාකාරීන් නැවත වතාවක් ඉතාමත්ම ආදරයෙන් සාදරයෙන් ගෞරවයෙන් සහ ස්නේහයෙන් පිළිගන්නවා. හොඳයි, මීළඟ අසුන් ගනිමු අපි. මීළඟ ප්‍රධාන සම්මාන ප්‍රදානයත් අපි විජයරත්න බරාගාගොඩ කලාකරුවා අතින් ඒ වගේම මෛත්‍රීපාල.